ආයුබෝවන්, මම ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මාතර තරුණ සංවිධානයේ සභාපති ප්‍රාදේශීය සභා මන්ත්‍රී. මේ අවස්ථාවේදී සඳහන් කරන්න ඕන රජයක් විදියට මේ රජයේ අපහසුතාවයට ලක් වෙච්ච මිනිස්සු මේ රජයෙන් විදේශ ශ්‍රමිකයන් සම්බන්ධව කතා කරද්දී ඊශ්‍රායලයා සඳහා යොමු කිරීමේ ප්‍රවණතාවය මේ රජයේ විසින් මං හිතන්නේ මේ 10%ක වගේ ප්‍රමාණයක් තමයි රජයෙන් යවන ශ්‍රමිකයින් යවන්නේ. අනිකුත් ශ්‍රමිකයින් විදියට 90%ක් යවන්නේ මං හිතන්නේ ඒජන්සි හරහා. නමුත් මේ ප්‍රවණතාවයේ විදියට 2025 2024 වාර්තා අරගෙන බැලුවම මගේ ගාව ලිඛිත වාර්තා ටික තියෙනවා. මං පෙන්නන්නම්. ශ්‍රී ලංකා විදේශ නියුක්ති කාර්යාංශයෙන් මුකුත් කරන ලද වාර්තාව මේකේ තියෙනවා. 2024 සඳහා රජයෙන් ඉදිකිරීම ක්ෂේත්‍ර සඳහා යවපු ශ්‍රමිකයින් 5235. ඊළඟට 2024 ඉදිකිරීම සඳහා යවපු ප්‍රමාණය 434ක් වෙනවා. ඊළඟට 2025 4143යි. ඒජන්සි හරහා ශ්‍රමිකයින් දීලා තියෙනවා 2347ක් සහ 2026 රජයෙන් යවපු මේ ආණ්ඩුව පත් වුණාට පස්සේ ප්‍රමාණය 236යි. ඊළඟට ඒජන්සි හරහා ගිහිලා තියෙනවා 5727ක්. මෙන්න මේ රජයේ තත්ත්වය. විදේශ ශ්‍රමිකයන් විදියට ඊශ්‍රායලය පමණක් නෙමෙයි, මං හිතන්නේ කොරියාව, ඊශ්‍රායලය වගේ මේ වගේ රටවල් සඳහා විදේශ ශ්‍රමිකයන් යැවීමේ අර ඉබ්බා යන වගේ එම ක්‍රමවේදයක් තමයි මේ රජේ මේ අනුගමනය කරලා තියෙන්නේ. මේකේ මේ 2025 2024 වාර්තාව තියෙන්නේ 400 ගාණක් වෙද්දි අනිත් පැත්තට ටෝටල් එක වෙලා තියෙනවා 5000 ගාණක්. ඒජන්සි හරහා ගිය ප්‍රමාණය. ඒ වගේම මේ රජයට මතක් කරලා දෙන්න ඕන, මං හිතන්නේ අර අපේ ප්‍රාදේශීය සභා මන්ත්‍රීතුමා මතක් කරා වගේ මේ අලි ප්‍රශ්නය. මං දැන් අපේ මන්ත්‍රීතුමා සඳහන් කරා ඒ සම්බන්ධව. ඊළඟට තියෙනවා මේ පාතාල ක්‍රියාකාරකම්. මේක පාතාලෙද රජයේ යන තාලෙද කියලා මට මේ වෙලාවකට මේ මට හිතෙනවා මොකද්ද මේ ක්‍රියාමාර්ගය කියලා. අඩුම තරමේ මං හිතන්නේ වසර 80 ගාණක් වගේ ප්‍රමාණයක් පවත්වපු මේ පෙරහැර මංගල්‍යයේ සංස්කෘතික අංගයක් වන කාවාඩි.